හෙලෝ යාළුවනේ, අද ගෙනල්ලා තියෙන්නේ Lamborghini Gallardo LP560 එක රිවිව් එකක්. La vida es un carrusel, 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 carrusel. La vida es un carrusel, carrusel. 2003 දී ජෙනීවා මෝටර් ෂෝ එකේදී ගලාඩෝ එකේ පළවෙනි මාදිය මිනිසුන්ට දැකගත හැකි විදියට තිබූ පසු මෙය ආනයනය කිරීමට පටන්ගෙන තිබෙනවා. මේ අධිසුඛෝපභෝගී ස්පෝර්ට්ස් කාර් එක මැනුෆැක්චර් වෙන්නේ ඉතාලියෙන්. මෙය කෝටි 6කට මිලදී ගැනීමට හැකියාව තිබෙන අතර මෙයට තිබෙන්නේ 5 ලීටර් V10 එන්ජිමක්. අශ්ව බල 500ත් 560ත් අතර ගණනක් ග්‍රහණය කළ හැකියි. මෙය බිංදුවේ ඉඳන් 100ට යන්න ගතවන්නේ තප්පර 3.4ක් 4.2ක අතර ප්‍රමාණයක්. ගලාඩෝ එකේ එක්ස්ටීරියර් එක නිර්මාණය වෙලා තියෙන්නේ low wedge shape profile, sharp lines සහ එරෝඩයිනමික් ෆීචර්ස් සමග බයි එක්සනන් හෙඩ්ලැම්ප් සමග ඩේ ටයිම් LED running lights එක්ක. අප ඉන්ටීරියර් එක පැත්තට ගියාම ඩීප් සපෝටිව් ලෙදර් බකට් සීට් සමග රේසිං කොක්පිට් එකක් මේ වාහනය සාදා නිකුත් වී තිබෙනවා. YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා subscribe කරන්න. Thank you for watching.